ඔබ කෙරෙහිම විශ්වාසය තබන්න. සත්‍ය දැනගැනීමට සතුටු අය එය තමන් විසින්ම අවබෝධ කළ යුතු බව බුදුන් වහන්සේ උගන්වා වදාළහ. එවිට අන්‍යයන් විසින් ඔබ විවේචනය කරනු ලැබුවද ප්‍රශංසා කරනු ලැබුවද එහි වෙනසක් ඇති නොවේ. ඔහු කුමක් පැවසුවද ඔබ නොසැලී සිටින්නේහිය. තමා කෙරෙහි විශ්වාසයක් කෙනෙකු තුල නොමැතිනම් අන් අයකු ඔහු නරකයයි පවසන විට තමා ඇත්තෙන්ම නරකයයි ඔහුට සිතෙයි. කාලය කෙතරම් නාස්ති කිරීමක්ද? ඔබ නරකයයි මිනිසුන් පවසන විට හුදෙක් ඔබ ගැන පරීක්ෂාකාරීව බලන්න. ඔවුන් වැරදිනම් ඔවුන් ගැන තැකීමක් නොකරන්න. ඔවුන් නිවැරදිනම් ඔවුන්ගෙන්ම ඉගෙන ගන්න. මේ කුමන අවස්ථාවකදී වුවත් කුපිතවන්නේ කුමකටද? මේ දේවල් මේ අයුරින් දැකීමට ඔබට හැකිනම් සැබවින්ම ඔබ සැනසිලි සුවය විඳින්නේහිය. එහි කිසිම වරදක් නොපවතී. පවතින්නේ ධර්මය පමණකි. බුදුන් වහන්සේ විසින් අපට ලබා දී ඇති මෙවලම් ඔබ සැබෑ ලෙස භාවිත කරන්නෙහි නම් ඔබට කිසිවිටකත් අන්‍යයන්ට ඊර්ෂ්‍යා කිරීමට අවශ්‍ය නොවේ. හුදෙක් සවන් දීමත් විශ්වාස කිරීමත් කම්මැලි මිනිස්සුන්ට අවශ්‍ය දෙයක් වන නමුත් ඔබ ස්වයංපෝෂිත බවට පත්ව ඔබේම උත්සාහයෙන් ජීවිකාව සලස්වා ගැනීමට හැකි අයකු බවට පත්වන්නේය. ඔබේම සම්පත් උපයෝගී කරගනිමින් කරන පුහුණුව ගැටලු ඇති කරවන්නක් වෙයි. මක් නිසාද ඒ සම්පත් ඔබටම අයත් වන ඒවා නිසාය. පුහුණුව අසීරු දෙයකැයි ඔබ එක් කලකදී සිතා සිටියේය. ඒ කුමක් හේන්දයත් ඔබ තරඟ වැදී අනුන්ගේ භාණ්ඩ උදුරා ගනිමින් සිටි නිසාය. ඔබ සතු දේ සමගම කටයුතු කරන ලෙස බුදුන් වහන්සේ එවිට ඉගැන්වූසේක. ඉක්බිති සියල්ල යහපත් වේ යැයි ඔබත් සිතුවෙහිය. එය දසීරු දෙයක් ලෙස ඔබ දැන් දන්නේහිය. එබැවින් බුදුන් වහන්සේ තවදුරටත් ඔබට උගන්වා වදාරනසේක. ඔබ යමක් වැළඳ ගනිමින් එහි තදින්ම ඇලී සිටින්නෙහි නම් වැළඳගත් දෙය කාගේ වුවද ඊට කම් නැත. ඔබේ අසල් වැසියාගේ ගින්න වෙතට සමීප වෙමින් එය ඇල්ලූ විට එය රත්ව තිබෙයි. ඔබේම නිවසේ ගින්න ඇල්ලූ විට එයත් රත් වී තිබෙයි. එබැවින් කිසි දෙයක් අල්ලාගෙන නොසිටින්න. මා පුහුණුවන්නේ ඍජු ක්‍රමය වශයෙන් හඳුන්වනු ලබන මේ ක්‍රමයෙනි. මම කිසිවෙකු සමග තරඟයට නොපිවිසිමි. ඔබ මනෝවිද්‍යාව හා ධර්ම ග්‍රන්ථ ගැන වාද කිරීමට එන්නෙහි නම් මම වාද නොකරමි. භාවනා පුහුණුවේ සත්‍යතාවය අවබෝධ වනු සඳහා හුදෙක් හේතුව හා ඵලයම ඔබට පෙන්වා දෙමි. අපි සියලු දෙනාම අප ගැන විශ්වාසය තබා ගැනීමට ඉගෙන ගත යුතුයෙමු.